පෙන්නන්න යනවා අපි ඕගලන්ට මුරුංගා ඔම්ලට් කරියක්. මේ ඔම්ලට් එකක් හදලා එක කරියක් හදන හැටි. මුරුංගා මේ තියෙන්නේ අපි මෙතන මේ හොරගත්තු මුරුංගා හැන්දක් අරගෙන මුරුංගා මේ විදිහට මේ විදිහට හොර ගන්න. ඔය විදිහට හොරගත්තු මුරුංගා ටිකක් තමයි මෙතන තියෙන්නේ. මේක එතන තියෙන රතු ලුණුයි අමු මිරිසුයි. එකක් මේකට දානවා. මුරුංගා ටිකක් මේකට දානවා. මේක ගම්බිරිස් ලුණු මේක මේකට දානවා. ඉතල මේ ඔම්ලට් එක හදාගෙන ඊට පස්සේ අපි කරිය හදන හැටි වෙලාවක් වහලා තියන්න මොකද බිස්කට් එක ගණකම්ට ගන්නකොට තැම්බෙන වෙලාවෙ නින්ට ඉක්මනට තැම්බ ගන්න පොඩ්ඩක් වහලා තිබ්බා ඉක්මනට දැම්මේ. මෙන්න දර මුරුංගා දාලා හදාගත්ත ඔම්ලට් එක දැන් මම පෙන්නන්න මේ ඕන විදිහට ඔයගොල්ලෝ ඕන සයිස් එකකට කපා ගන්න පුළුවන් මේ මේ ඕන සයිස් එකකට කපා ගන්න. දැන් මේක පෙන්නන්නම් කොහොමද කරියක් හදාගන්න ඕන. මේක සුද්දට හදන්නත් පුළුවන්, සැරට හදන්නත් පුළුවන්. සාමාන්‍ය මුරුංගා දාපු ඉඳන් අපි සුද්දට හදලා බලමු. පොඩි ළමයින්ටත් හොඳ හින්දා මේ විදිහට හදලා බලමු. මේ අපි මේකට දියකිරි ටිකක් දාගන්නවා මේ ඔම්ලට් කරිය හදන්නේ. දියකිරි මේ වගේ ප්‍රමාණයක්. සුදු ලුණු ටිකක්. ලුණු ටිකක් අමු මිරිස් ටිකක් කරපිංච රම්පෙත් ගම්මිරිස් වලට කහ කුඩු ටිකක් ලුණු මිරිස් කුඩු අමුතුන පහ චූට්ටක් මේ පොඩ්ඩක් අපි මේක කලවම් කරලා මේක තැම්බෙන්න දෙන්න ඕන මේ දියේ කිරි ටික. දැන් මේකට අපි මේ ඔම්ලට් කෑලි ටික මෙන්න මුරුංගා ගෙදර කන්න නැති කවන්න අමාරු ළමයි ඉන්නවනම් ලේසිම ක්‍රමයක් තමයි මේක. ළමයිට මුරුංගා කවන්න. මුරුංගා හරි ගුණ කෑම. දැන් පොඩි වෙලාවක් අපි වහලා තියමු විනාඩි 5ක් විතර වගේ. මේකට අපි මිදි කිරි මේක වහලා මේකත් පොඩ්ඩක් මෙතන මෙන්න මෙහෙම උඩ නැත්නම් කැටි ගහන්න පුළුවන්. දැන් මේක හරි.
ඔන්න ඉතර මුරුංගා ඔම්ලට් කරි. ඉතින් අනිවාර්යයෙන්ම හදලා බලලා රස කොහොමද කියලා මට පොඩි රිප්ලයි එකක් දෙන්න. චෙක් විත් මාල් YouTube channel එක subscribe කරලා ඒකේ හැබැයි bell icon click කරන්න. එතකොට ඕගොල්ලන් දැනගන්න පුළුවන් අපි කරන අලුත් වීඩියෝස් මොනවද කියලා දැනගන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් හමු වෙමු.